සුබ දවසක් දයාබර දුවේ පුතේ. අද දවසේ මා ඔබව හමුවන්නේ මාගේ පාඩම් මාලාවේ දෙවන වීඩියෝ පටය සමගයි. වෙළඳපොළ නැමැති පාඩම් මාලාවේ පළමු පාඩම ඉල්ලුම නැමැති පාඩම් මේකකය අර්ථ දැක්වීමක් මා විසින් එහිදී සිදු කළා. අද පාඩම් සැලසුමේ දෙවන ඒකකය වන වෙළඳපොළ සැපීම අර්ථ දැක්වීමට මා බලාපොරොත්තු වෙනවා. ඉල්ලුම සැපයුම නම්‍යතාවේ හා වෙළඳපොළ සමතුලිතය නැමැති පාඩමෙහි තිරය දිසන අන්දමින් වෙළඳපොළ ඉල්ලුම සැපයුම එකම කාසියක දෙපැත්ත වැනි සංකල්පයක්. ඉල්ලුම අර්ථ දැක්වූ ආකාරයෙන්ම ඊට ප්‍රතිවිරුද්ධ ආකාරයෙන් සැපයුමට අදාළ සංකල්ප අර්ථ දක්වන්න පුළුවන්. එබැවින් දයාබර දුවේ පුතේ ඔබ මා විසින් ඉදිරිපත් කරන ලද පළමු පාඩම් ඒකකය වන ඉල්ලුම නැමැති පාඩම ඉතා හොඳින් අධ්‍යයනය කර තිබීම මෙම පාඩම් ඒකකය තේරුම් ගැනීමට ඔබට රුකුලක් වේවි. එබැවින් සෑම පාඩම් කොටසක්ම මුල සිට අවසානයේ දක්වාම ඉතා හොඳින් අධ්‍යයනය කරන්නේයි මා ඔබට අවධාරණය කරනවා. එකම පාඩම කිහිප විටක් අධ්‍යයනය කිරීම අභ්‍යාස කිරීමට ඉතා පහසුව බව පාඩම අවසානයේ ඇති අභ්‍යාස වලින් ඔබට අවබෝධ වේවි. වේ පුතේ අද දවසේ අපගේ පාඩම සැපයුම නැමැති කොටසයි. ඒ අනුව සැපයුම අර්ථ දැක්වීමක් අපට සිදු කළ හැකියි. තිරය දිසන අන්දමින් සැපයුම යනුවෙන් අදහස් කරන්නේ කුමක්ද? යම් නිශ්චිත කාල පරිච්ඡේදයක් තුළ යම් භාණ්ඩයක් සම්බන්ධයෙන් වෙළඳපොලේ පවත්නා විකල්ප මිල ගණන් යටතේ නිෂ්පාදකයන් විසින් ඉදිරිපත් කිරීමට පෙළඹෙන භාණ්ඩ ප්‍රමාණයයි. ඒ සඳහා මූලික වශයෙන් කරුණු තුනක් ඔබට දක්වන්නට පුළුවන්. සැපීමට කැමති භාණ්ඩ ප්‍රමාණය, සැපීමට හැකියාව ඇති භාණ්ඩ ප්‍රමාණය හා සැපීමට සූදානම් භාණ්ඩ ප්‍රමාණයයි. ඉල්ලුම නැමැති පාඩමේ මෙන්ම සැපයුම නැමැති පාඩමෙහිද සැපයුම ආකාර දෙකකට වර්ග කරන්නට පුළුවන්. එය ආයතනික සැපයුම හා වෙළඳපොළ සැපයුම ලෙස තිරේ දිස්වෙනවා. දරුවනේ ආයතනික සැපයුම යනුවෙන් හඳුන්වන්නේ වෙළඳපොලේ තනි නිෂ්පාදන ඒකකයක නිෂ්පාදන මට්ටමයි. යම් නිශ්චිත කාල පරිච්ඡේදයක් තුළ වෙළඳපොලේ සිටින තනි ආයතනයක් පවත්නා සම්පත් භාවිතා කරමින් වෙළඳපොළට භාණ්ඩ නිෂ්පාදනය කොට අලෙවි කරන ආර්ථිකයක ඒකකයක සැපයුම. වෙළඳපොළ සැපයුම යනුවෙන් හඳුන්වන්නේ මෙම ආයතනවල සැපයුම් ලේඛනවල සමස්ත එකතුවයි. ඔබට මෙය සංකීර්ණයි හැඟෙන්නේ නම් සරල උදාහරණයකින් පැහැදිලි කළ හැකියි. සහල් වෙළඳපොළ, එළවලු වෙළඳපොළ. තනි සහල් නිෂ්පාදකයෙක් හෝ තනි එළවලු නිෂ්පාදකයෙක් ආයතනයක් ලෙස අර්ථ දක්වන්නට පුළුවන්. ඒ සියලු දෙනාගේම එකතුව සහල් වෙළඳපොළ, එළවලු වෙළඳපොළ ලෙස පැහැදිලි කළ හැකියි. සැපයුම නැමැති සංකල්පෙහි වර්ග කිරීම ආයතනික සැපයුම සහ වෙළඳපොළ සැපයුම මගු සටහනකින් අපට පැහැදිලි කළ හැකියි. ඒ අනුව S නැමැති භාණ්ඩයේ විවිධ මිල ගණන් යටතේ A, B, C නැමැති ආයතන තුනක වෙළඳපොළ සැපයුම මගු සටහනේ නිරූපණය කෙරෙනවා. එම සංකල්පයම ප්‍රත්තාරිකවද නිරූපණය කළ හැකියි. ඒගේ සැපයුම, බීගේ සැපයුම, සීගේ සැපයුම. එහි එකතුව වෙළඳපොළ සැපයුම ප්‍රත්තාරිකව නිරූපණය කරන්නට පුළුවන්. එය ඉල්ලුම අර්ථ දැක්වූ ආකාරයෙන්ම ඔබට අවබෝධ කරගත හැකියි. දරුවනේ මෙම පාඩම් ඒකකයේ ආයතනික සැපයුම සහ වෙළඳපොළ සැපයුම සමීකරණයකින් ඔබට පැහැදිලි කළ හැකියි.
එය QSA ගේ සැපයුම් සමීකරණය. තිරේ තිස්සන අන්දමින් QSA එදන BP සමීකරණයෙහි QSA සැපයුම් ප්‍රමාණය හෙවත් පරායත්ත විචල්්‍ය, A ශූන්‍ය මිලදී සැපයුම් ප්‍රමාණය හෙවත් අන්තක්ඛණ්ඩය, B මිල සංගුණකය හෙවත් අනුක්‍රමණය, P යනුවෙන් හඳුන්වන්නේ භාණ්ඩයේ මිලයි. ඒ සොයායත්ත විචල්්‍ය ලෙස හඳුන්වන්නට පුළුවන්. එහිදී S නැමැති භාණ්ඩය A නැමැති නිෂ්පාදන ආයතනය විසින් වෙළඳපළට ඉදිරිපත් කිරීම සමීකරණයට අනුව මෙසේ ගැලපිය හැකියි. B සමානයි ඩෙල්ටා QA බෙදීම ඩෙල්ටා P. B සමානයි පිළිතුර 5. P සමානයි 1 නම් ඊට අදාළව වගු සටහනේ දැක්වූ කරුණු ආදේශ කළ විට එහි අගය බිඳුවක් ලබාගත හැකියි. යන QS සමානයි 0.5යි P. සමත්ව සමීකරණය QS සමානයි 5යි P. ඒ අන්දමින්ම දරුවනේ QSB සැපයුම් සිතය QSB සමානයි 3යි P ලෙස ගණනය කරගත හැකියි. එසේම C ගේ සැපයුම් සිතය QSC සමානයි 2යි P ලෙසත්, සමත්ත වෙළඳපළ සැපයුම් සිතය QSX සමානයි 10යි P ලෙසත් ගණනය කරගත හැකියි. දරුවනේ නැවතත් අප වෙළඳපළ නැමැති පාඩමෙහි ගැලීම් සටහන දෙස අවධානය යොමු කරමු. එහිදී සැපයුම නැමැති පාඩම් ඒකකය මේ වන විටත් අප අවසන් කර තිබෙනවා. ඉන්පසු සැපයුම් තීරක නැමැති කොටසට අවධානය යොමු කළ හැකියි. එහිදී තිරේ දිසන අන්දමින් සංකේත වලින් ඒ නිරූපණය කර තිබෙනවා. P, C, T, PN, EX, G, O සහ N ලෙස එය නිරූපණය කර තිබෙනවා. ඉන් හැඟෙන සංකල්ප සැපයුම් තීරක ලෙසයි අපි හඳුන්වන්නේ. PX වලින් හඳුන්වන්නේ සලකා බලන භාණ්ඩයේ මිල. C යනු යෙදුම් වල මිල. T තාක්ෂණය. PN සම්බන්ධිත භාණ්ඩවල මිල. EX නිෂ්පාදන අපේක්ෂා. රාජ්‍ය ප්‍රතිපත්ති. G වෙනස් සාධක. O සහ නිෂ්පාදකයන් සංඛ්‍යාව එන්යන්නෙන් නිරූපණය කරනවා. මෙම සංකල්ප 8 නැවත ආයතනික සැපයුම් තීරක සහ වෙළඳපළ සැපයුම් තීරක ලෙස වර්ග කරන්නට පුළුවන්. එහිදී 1 සිට 7 දක්වා වූ කරුණු ආයතනික සැපයුම් තීරක ලෙස බෙදා වෙන් කළ හැකියි. ඊට නිෂ්පාදකයන් සංඛ්‍යාව නැමැති සාධකයේ එක් කළ විට වෙළඳපළ සැපයුම් තීරක නිරූපණය කළ හැකියි. එමෙන්ම දරුවනේ සැපයුම් සිතේ නැමැති කොටස තිරේ දිස්තන අන්දමින් ඔබට අට දක්වන්නට පුළුවන්. නිශ්චිත කාලයක් තුළ සැපයුම තීරණය කරන සාධක එක්රැස් කර සම්මත සංකේත ඇසුරෙන් සංකේතවත් කිරීම. එය සම්මත සංකේත තුළින් නිරූපණය කෙරෙනවා. QSX සමානයි පන්සන් PX, C, T, PN, EX, G, O සහ N ලෙස. මෙහිදී QSX සමානයි සැපයුම් ප්‍රමාණය හෙවත් පරායත්ත විචල්්‍ය. PX, C, T, PN, EX, G, O සහ N යනුවෙන් අර්ථ දක්වන්නේ ස්වායත්ත විචල්්‍යයි. මේ පුතේ නැවතත් අප ගැලීම් සටහනට අවධානය යොමු කරමු. එහිදී අපට ඉදිරිපත් කිරීමට පවතින්නේ සැපයුම් නීතිය නැමැති කොටසයි. සැපයුම් නීතිය අත්දැකීමේදී කිසියම් නිශ්චිත කාලයක් තුළ සැපයුමට බලපාන සාධක අතුරින් මිලහැර අන්සාධක ස්ථාවර නම් මිල හා සැපයුම් ප්‍රමාණය අතර පවතින
අනුලෝම හෙවත් ධන සම්බන්ධය. මෙම සංකල්පයම සමීකරණයකින් දක්වන්නට පුළුවන්. qx සමානයි ෆන්ක්ෂන් px. එමෙන්ම qsx සමානයි ෆන්ක්ෂන් px c t pn ex g o සහ n ලෙස අර්ථ දක්වන්නට පුළුවන්. මෙහිදී මිල හැර අංශාධික ස්ථාවර බව සමීකරණය තුළින් ඔබට නිරූපණය වෙනවා. දරුවනේ, ඉන්පසු පවතින්නේ ඊටම සම්බන්ධ වූ සංකල්පයක්. එය සැපයුම් න්‍යායයි. කිසියම් නිශ්චිත අවස්ථාවක් තුළ සැපයුමට බලපාන සියලුම සාධක හා සැපයුම අතර පවතින සම්බන්ධය. එය සමීකරණයක් තුළින් ඔබට නිරූපණය කරන්නට පුළුවන්. ඔබගේ පාඩමෙහි වැදගත් සංකල්පයකට අවධානය යොමු කිරීමටයි මා ඉඩ සලසා ගන්නේ. එය සැපයුම් නීතියට බලපාන හේතු ලෙස පෙන්වන්නට පුළුවන්. කුමක්ද මේ සැපයුම් නීතියට බලපාන හේතු? නිෂ්පාදන කෙටි කාලයේදී නිපදවනු ලබන ඒකක ප්‍රමාණය වැඩි කරන විට එක් ඒකකයක් නිපදවීමට වැඩිපුර පිරිවැය දැරීමට සිදු වෙනවා. එය අප හඳුන්වන්නේ ආන්තික පිරිවැය ලෙසයි. වැඩිවන ආන්තික පිරිවැයක් සමග වැඩි සම්පත් ප්‍රමාණයක් කැප කිරීමට සිදු වෙනවා. එය අප හඳුන්වන්නේ වැඩිවන ආන්තික ආවර්තික පිරිවැය ලෙසයි. එවිට සැපයුම් කරුවෙකුට භාණ්ඩ ඒකකයක් මිල වැඩි කිරීමට සිදු වෙනවා. වැඩි මිලකදී සැපයුම් කරුවන් වැඩි ලාභයක් ලබාගත හැකි බැවින් වැඩිපුර භාණ්ඩ සැපීමට ඉදිරිපත් වෙනවා. එය සැපයුම් නීතියට බලපාන හේතුවයි. එහිදී දරුවනේ, ප්‍රධාන කරුණු දෙකක් ඇති බව ඔබට පැහැදිලිව පෙන්වන්න කරන්නට පුළුවන්. වැඩිවන ආන්තික ආවර්තක පිරිවැය සහ සැපයුම් කරුවන් වැඩි ලාභයක් ලබාගත හැකි බැවින් වැඩිපුර භාණ්ඩ සැපීමට පෙළඹීම නැමැති කරුණු දෙකයි. එමෙන්ම අපගේ පාඩමෙහි ඊළඟ කොටස වන්නේ සැපයුම් ප්‍රමාණය වෙනස් වීම සහ සැපයුම වෙනස් වීම යන්නයි. එය ප්‍රත්‍යාරිකව නිරූපණය කරන්නට පුළුවන්. තිරය දිස්වන්නේ සැපයුම් ප්‍රමාණය වෙනස් වීම නැමැති කොටසයි. ඉල්ලුම් ප්‍රමාණය මෙන් එකම ලක්ෂ්‍යයක් දිගේ ඊළට සහ පහළට සැපයුම් වක්‍රය තුළ ගමන් කිරීම සැපයුම් ප්‍රමාණය වෙනස් වීමයි. මීට මිලහැරන් සාධක ස්ථාවරසේ සලකනවා. ඒ අනුව A සිට B දක්වා වෙනස් වීම සැපයුම් ප්‍රමාණය වැඩිවීම, හෙවත් සැපයුම් ප්‍රසාරණය. A සිට C දක්වා අඩුවීම සැපයුම් ප්‍රමාණය අඩුවීම, හෙවත් සැපයුම් සංකෝචන ලෙස අර්ථ දක්වනවා. මේ සඳහා බලපෑ ඇත්තේ මිල නැමැති සාධකයේ පමණි. ඊතුරු සැපයුම් තීරක සියල්ලම ස්ථාවරසේ සලකනවා. ඊළඟ ප්‍රත්‍යාර සටහනෙන් නිරූපණය කරන්නේ සැපයුම වෙනස් වීමයි. එහිදී මිල ස්ථාවර පවතින විට සමත්ත සැපයුම් වක්‍රයම වමට සහ දකුණට විතැන්වීමක් නිරූපණය කෙරෙනවා. වමට විතැන්වීම S1 සහ දකුණට විතැන්වීම S2 සංකේතවලින් නිරූපණය කරනවා. වමට විතැන්වීම යනුවෙන් අදහස් කරන්නේ සැපයුම අඩුවීම. දකුණට විතැන්වීම යනුවෙන් අදහස් කරන්නේ සැපයුම වැඩිවීම. ඊට බලපාන හේතු කිහිපයක් පවතින බව ඔබට තිරයේ දිස්සෙනවා. ඒ අනුව සැපයුම් වක්‍රයක් දකුණට විතැන්වීමට බලපාන කරුණු: 1. සම්බන්ධිත භාණ්ඩවල මිල අඩුවීම, නිෂ්පාදන යෙදවුම් මිල අඩුවීම, තාක්ෂණික දියුණුව, සැපයුම් කරුවන් සංඛ්‍යාව වැඩිවීම, බදු කපා හැරීම, රජය විසින් නිෂ්පාදකින්ට සහන ආධාර ලබා දීම. ඒ අන්දමින්ම සැපයුම් වක්‍රයක් වමට විතැන්වීමට හෙවත් සැපයුම අඩුවීමට බලපාන කරුණු තිරයේ දිස්සෙනවා. මා විසින් ඔබට ඉදිරිපත් කරන ලද ඉල්ලුම හා සැපයුම නැමැති පාඩම් දෙක තුළින් ඊට අයත් සමත්ත විෂය එකක සියල්ලම ආවරණය කරන තිබෙනවා. ඔබට මා විසින් මෙම පාඩම් අනු කොටස් දෙකින් උසස් පෙළ විභාගයට ඇගීම් කරන ආකාර දෙකකින් යුක්ත ප්‍රශ්නමාලාවක් ඉදිරිපත් කර තිබෙනවා. 1.
මූලික විෂය දැනුම ආශ්‍රිත ගැටලු. එය තිරේ දිස් වෙනවා. එසේම දරුවනි, මීට වඩා වැඩි සංකීර්ණතාවයකින් යුතු තාත්වික විෂය දැනුම ආශ්‍රිත ආදර්ශ ඇගීම් 5ක් මා විසින් ඉදිරිපත් කර තිබෙනවා. මෙම ගැටලු සියල්ලටම පිළිතුරු මගේ පස්වන පාඩම් කොටස වන ආදර්ශ ඇගීම් ක්‍රමවේදය යටතේ ඔබට පැහැදිලි කිරීමට අපේක්ෂා කරනවා. එතෙක් ඔබට ස්වයං අභ්‍යාසවල නිරත වීමට යෝජනා කරනවා. මේ පුතේ, අද දවසේ අපගේ පාඩම මෙන්න අවසන් වෙනවා. නැවත අප වෙළඳපොළ සමතුලිතය හා ඊට අයත් සංකල්ප පාඩමෙන් හමු වෙන තෙක් ඔබෙන් සමුගන්නවා.